everyone, welcome to my channel. ඔයාලා හැමෝම හොඳින් කියලා මම හිතනවා. ඉතින් අදත් හැමදාම වගේ ලස්සන ඒ වගේම ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් ඔයාලා හැමෝම හමු වෙන්න මම ආවා. මේ වීඩියෝ එක මම ෂූට් කරගෙන ඉන්නේ නොවැම්බර් 24. සෞදියට ඉඳලා හිටලා තමයි වැස්ස වහින්නේ. ඉතින් 24 වෙනි බ්‍රහස්පතින්දා එකපාරින්ම ජිද්දා වලට වැස්සත් එක්කම හැම පාරක්ම මේ වතුර වලින් බ්ලොක් වුණා. ගොඩාක් කට්ටියට ගොඩාක් දේවල් අලාභ වෙලා තියෙනවා. මේ වතුර පිරීලා ගොඩාක් අයගේ වාහන ගහලා ගිහිල්ලත් වතුරට තියෙනවා. ඒක ජිද්දවල තවත් පැත්තක්. ඉතින් අපි ඉන්නේ යමාමා වෝක්වේ ළඟයි. ඉතින් අපේ පැත්තට නම් එච්චර වතුර හානියක් උනේ නැහැ. ඉතින් ගොඩාක් පැතිවලට වතුර වලින් හානි වෙලා තියෙනවා. ඒත් අපේ පැත්තට එච්චර හානි උනේ නැහැ. ඉතින් ඔයාලා මේ බලාගෙන ඉන්නේ මගේ ගෙදර ඉස්සරහම තියෙන පාරයි. ඉතින් මේ විදියට තමයි තිබ්බේ අපේ පැත්තේ එච්චර වතුර වලින් හානියක් උනේ නැහැ. උදේ කාලයේ තමයි වැස්සේ. ඉතින් මම මේ වීඩියෝ එක ගත්තේ වැස්ස නතර වුණත් එක්කම හවස් වෙලා වගේ තමයි මම මේ වීඩියෝ එක ෂූට් කරේ. මේ ඊළඟ දවසේ ගත්ත වීඩියෝ එකක් තමයි මේ ඔයගොල්ලන් දැන් බලාගෙන ඉන්නේ. ඉතින් අද මම යන්න කියලා මේ හදන්නේ මිනිසෝ ෂොප් එකටයි. ඉතින් මිනිසෝ ෂොප් එක රෙඩ් සී මෝල් එකේ තියෙන එකට තමයි මම මේ යන්න කියලා හදන්නේ. දැන් කොළඹත් තියෙනවා මිනිසෝ වන් ගෝල්ඩ් ෆේස් එකෙත් තියෙනවා මිනිසෝ. ඉතින් ඔයාලා ලංකාවේ ඉන්න කෙනෙක් නම් ඕගලන්ට එහෙත් ගිහිල්ලා බලා ගන්න පුළුවන්. ඉතින් හොඳ ප්‍රොඩක්ට්ස් තියෙනවා මේකේ. ඒ වගේම මම තව වීඩියෝ එකක් කරලා තිබ්බා ඩයිසෝ එකේ. ඩයිසෝ එක මෝල් ඔෆ් ඇරබියා එකේ තමයි තියෙන්නේ ජිද්දාවල. මෙහි තියෙන ගොඩක් දේවල් හරිය ලස්සනයි. ප්‍රයිස් උත් ගණන් නැහැ. ඔයගොල්ලන් අනිවාර්යයෙන්ම ජිද්දා වල ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ගිහිල්ලා බලන්න shopping කරන්න පුළුවන් ඔයගොල්ලන්ට things. මේක 26යි රියල්. මේ වගේ ගොඩක් ඒවා තියෙනවා. ඉතින් රියල් 8ට තියෙනවා, රියල් 9ට තියෙනවා, රියල් 10ට තියෙනවා. එක ප්‍රයිස් වලට තියෙනවා. qualityත් හොඳ quality මේ things වල.
දැන් අපි මිනිස්සෝ එකේ shopping කරලා ඉවර වෙලා ඉන්දියන් රෙස්ටුරන්ට් එකකට ආවා. ඉතින් මේ රෙස්ටුරන්ට් එක යමම වෝක් වේ ළඟ තමයි තියෙන්නේ. මේකේ මෙනු එක මොනවද කියලා බැලුවා නම් මේ ටික තමයි තියෙන්නේ මෙනු. ඉතින් අපි ඕඩර් කරපු ෆුඩ් ටිකත් ආවා. අද අපි ඕඩර් කරේ පිට්ටු, ඒ වගේම දෝස ඕඩර් කරා. දෝසත් එක්ක එනවා ඒකේ සාම්බාර්, ඒ වගේම චට්නි, ඒ දේවල් එනවා ඒකත් එක්කම. ඒ වගේම ප්‍රෝන් මසාලා ඕඩර් කරා. ෆිෂ් ෆ්‍රයි, ඒ වගේම ෆිෂ් ග්‍රේවි ඕඩර් කරා. මේ ටික තමයි අද අපි ඕඩර් කරේ. Even when there's no hope, you can still go. I never answer to no, man, I still go. Go, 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 go. 2,000 years later. කෑම ගැන නම් කියලා වැඩක් නෑ. හරිම රසයි. ජිද්දවල ඉන්න අය අනිවාර්යයෙන්ම මේ ෂොප් එකේ තියෙන කෑම try කරලා බලන්න. ඉතින් කෑම කාලා ඉවර වෙලා ගෙදර යනකොට යමාමා වෝක්වේ එකේ කට්ටිය පිරීලා හිටියා. ඇයි කිව්වනම් මේ දවස්වල FIFA මැච් එක යන නිසා. මෙහි ස්ක්‍රීන් එකක් දාලා තියෙනවා හැමෝටම බලන්න. ඉතින් ඒ නිසයි කට්ටිය පිරීලා ඉන්නේ. මේ විදිහට තමයි අද මම ඔයාලට වීඩියෝ එක ගෙනාවේ. ඔයාලා හැමෝම මේ වීඩියෝ එක ආසාවෙන් බලලා ඇති කියලා මම හිතනවා. ඔයාලා මේ විදිහටම මට ඔයාලගේ සපෝට් එක දිගටම දෙන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඔයාලගේ වටිනා අදහස් පහතින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. නැවතත් මේ වගේ ලස්සන වීඩියෝවකින් ඔයාලා හමුවට එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.